අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 8 එකත් එක්ක තමයි අද අපි එකතු වෙලා ඉන්නේ. මේක CODInARD ගැන විස්තර කරොත් එහෙම Max Mobile කියන company එකක් තියෙනවා. ඒ වගේම ඒකේ mobile phones වල details manage කරන්න. ඒක computer software එකක් පාවිච්චි කරනවා. ඒ computer software එකේ database එකේ තියෙන tables ටික තමයි අපිට මෙහෙට දීලා තියෙන්නේ. ඒ වගේම මේ tables ටික පාවිච්චි කරලා තමයි අපිට අපේ ප්‍රශ්නට උත්තර ටික දෙන්නේ. අපේ පළවෙනි ප්‍රශ්නේ විදිහට අපිට දීලා තියෙන්නේ අපිට කියලා තියෙනවා MS shop කියලා database එකක් හදන්න කියලා. අපේ mobile phones වල details ටික වගේම tables ටික හදාගන්න. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ කියලා තියෙනවා customer සහ product කියලා table දෙකක් මේ දීලා තියෙන instructions පාවිච්චි කරලා හදාගන්න කියලා. ඒකේ customer කියන එකේ ID කියන එක primary එක විදිහටත් මේකේ pro ID කියන එක primary එක විදිහටත් දෙන්න කියලා. ඊළඟට තුන්වෙනි එකෙන් කියලා තියෙනවා අපිට මේ දීලා තියෙන tables ඇසුරේ අපේ හදාගත්ත tables දෙකට details ටික add කරගන්න කියලා දීලා තියෙන. ඊළඟට හතරවෙනි එකෙන් කියලා තියෙනවා අපේ customers ලාගේ ඔක්කොම details ටික හොයාගන්න කියලා. පස්වෙනි එකෙන් කියලා තියෙනවා අපේ products වල ඔක්කොම details ටික හොයාගන්න කියලා. ඒ වගේම අන්තිම ප්‍රශ්නෙන් කියලා තියෙනවා අපේ cus ID cus 003 කියන customer ගේ details ටික හොයාගන්න කියලා. මේ විදිහට තමයි අපිට අපේ ප්‍රශ්න ටික බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට අපේ HDSQL software එකට ගිහිල්ලා අපේ ප්‍රශ්න වලට උත්තර ටික හොයාගමු. මේ විදිහට මම අපේ HDSQL software එක open කරගත්තා. ඒකදී අපිට ඉස්සලාම කියලා තිබ්බේ අපේ MS shop කියන database එක හදාගන්න කියලා. මේ විදිහට මම අපේ connection එක right click කරලා අපේ database එක හදාගන්නවා. මෙතන මම අපේ M shop කියන database එකේ name එක add කරගෙන okay කරගන්නවා. මේ විදිහට අපේ database එකේ add වෙනවා මෙතන බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට කියලා තිබ්බා අපේ customer සහ product කියන table දෙක හදාගන්න කියලා. ඒකට මම මේ විදිහට අපේ database එක right click කරලා අපේ පළවෙනි table එක හදාගන්නවා customer කියන එක. මේ විදිහට මම අපේ table එකේ name එක add කරගත්තා. ඊළඟට අපි දීලා තිබ්බ details පාවිච්චි කරලා අපි මෙතනින් අපේ columns ටික හදාගමු. මේ විදිහට මම අපේ columns වල details ටික add කරගත්තා. ඊළඟට අපේ class ID කියන එක මේ විදිහට මම primary key කරගන්නවා. ඊළඟට අපි අපේ table එක save කරගමු. මේ විදිහට අපේ table එක ගන්න බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන අපේ product table එක හදාගන්න එක. ඒකත් මම මේ විදිහට අපේ database එක right click කරලා table කෙනෙක් ගිහින් හදාගන්නවා. මෙතනින් අපේ product කියන name එක දුන්නා. ඊළඟට අපි දීලා දෙන details පාවිච්චි කරලා අපේ columns ටික හදාගමු. මේ විදිහට අපි අපේ product table එකේ columns ටික add කරගත්තා. ඊළඟට අපි තියෙන මේ ID කියන එක primary key කරගන්න එක. ඊට පස්සේ අපි මේ table එක save කරගමු. මේ විදිහට save කරගත්තට පස්සේ අපේ product table එකත් මෙතනට add වෙනවා බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපිට කියලා තියෙනවා අපිට තියෙන products සහ customer tables වල details පාවිච්චි කරලා අපේ මේ tables දෙකට data add කරගන්න කියලා. ඒක අපිට add කරගන්න කියලා දෙන්නේ practically. අපි මේ විදිහට අපේ customer table එකට මුලින්ම අපේ details ටික add කරගමු. මේ විදිහට අපිට plus mark එක click කරලා අපි කලින් විදිහට කතා කරපු විදිහටම මේකට details ටික add කරගන්න පුළුවන්. මම අපේ customer table එකට details ටික add කරගන්නම්. මේ මම අපේ customer table එකට අපිට දීලා තිබ්බ details ටික පාවිච්චි කරලා අපේ details add කරගත්තා. ඊළඟට අපි අපේ product table එකට ඒ විදිහටම අපේ details ටික add කරගමු.
මේ විදිහට අපේ product table එකේ details ටිකත් අපි මේ විදිහට add කරගත්තා. ඒ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපේ හතරවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තිබ්බා අපේ customers ලගේ details ටික ඔක්කොම අරගන්න කියලා. ඒකට අපිට query එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒක නිසා අපි අපේ query tab එකට යමු. මේ විදිහට query tab එකට ගිහිල්ලා අපිට පාවිච්චි කරන්න එකට search query එකක්. ඒකෙත් අපි පාවිච්චි කරන්නේ select කියන keyword එක. මේ විදිහට අපි select කියන keyword එක පාවිච්චි කළා. මේකදී අපිට customers ලගේ details ඔක්කොම ගන්න පුළුවන් නිසා all කියන එක පාවිච්චි කරන්න ඕනේ. all කියන එකට අපි පාවිච්චි කරන්නේ start mark එක select all ඊළඟට from කියලා keyword එක පාවිච්චි කරලා අපේ database එකේ table එක specify කරගන්න ඕනේ. select all from අපිට දැන් කියලා දෙන්නේ customers ලගේ නිසා customer කියන table එක බං කියනවා. මේ දුන්නාම අපේ customer table එකේ තියෙන details ඔක්කොම එනවා. ඒක තමයි අපිට හතරවෙනි ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ. මෙතනින් අපේ query එක නිසා මම මෙතනදී semicolon එක දෙනවා. ඊළඟට මේක රන් කරගමු. මේක රන් කරගත්තාම අපේ customers ලගේ details ඔක්කොම ටික මෙතෙන්ට එනවා අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ හතරවෙනි ප්‍රශ්නෙට උත්තරේ බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපේ පස්වෙනි ප්‍රශ්නෙන් කියලා තියෙනවා අපිට products වල details ඔක්කොම ටික ගන්න කියලා. ඒකත් අපි මේ විදිහට තමයි ලියාගන්නේ. ඒකෙදිත් අපිට select කියලා දීලා all කියන keyword එකත් එක්ක from එකේ අපි මෙතනින් කියන්නේ අපේ product කියන එක. මොකද අපේ product එකේ තමයි details ටික ඔක්කොම ගන්න කියලා තියෙන්නේ. මේ විදිහට මම මේක right click කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ product table එකේ details ඔක්කොම ටික මෙතෙන්ට අපිට හම්බෙනවා. ඒ විදිහට තමයි අපේ පස්වෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට හයවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙනවා customer ID එක CUS003 කියන කෙනාගේ details ටික හොයාගන්න කියලා. ඒකෙදිත් අපිට මේ විදිහට select query ගම්මයි පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. ඒකදී අපි මේ විදිහට select කියන keyword එකත් එක්ක අපිට මෙතන columns ඔක්කොගෙම values ඕන නිසා all කියන එක පාවිච්චි කරනවා. ඊළඟට from එකත් එක්ක අපේ table name එක දෙනවා. මෙතනින් අපිට customer details ඕන නිසා customer කියලා දෙනවා. ඊළඟට මෙහෙම දුන්නොත් අපිට details ඔක්කොම එනවා අපේ table එකේ. ඒක නිසා අපි මෙතන condition එකක් දෙන්න ඕනේ. ඒ වෙලාවට අපිට where clause එක පාවිච්චි කරනවා. මේ විදිහට where clause එකත් එක්ක අපේ condition එකේ column එක සහ value එක දෙන්න ඕනේ. මේකදී අපිට condition එක දීලා තියෙන්නේ customer ID එක CUS003 කියන එක. ඒක නිසා අපි මෙතනට customer ID column එක තමයි පාවිච්චි කරන්නේ. මේ විදිහට අපේ condition එක දෙන column එක සහ ඒකේ value එක අපි මෙතෙන්ට දෙනවා. value එක දීලා තියෙන්නේ අපිට CUS003 කියන එක. මේ විදිහට අපේ query එක ලියාගත්තට පස්සේ අපි මේක run කරගෙන බලමු. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ CUS003 කියන කෙනාගේ details ඔක්කොම ටික අපිට මෙතන හම්බ වෙනවා. මේ විදිහට තමයි අපිට අපේ හයවෙනි ප්‍රශ්නේ උත්තරේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ විදිහට තමයි අපේ question set 8 එකේ තියෙන ප්‍රශ්න වලට උත්තර ටික අපිට බලා ගන්න හම්බෙන්නේ. අපි question set 9 එකත් එක්ක ඊළඟ වීඩියෝෙදී හම්බෙමු.